අලුත් අවුරුද්දට ගෙවන ගානට වටින ක්වොලිටි ප්‍රීමියම් ඇඳුම් ගන්න සුපුරුදු පුරුදු බලන්න මේ ඩිසයින්ස් බලන්න මේ කලර්ස් මේ වගේ පෙනුම වගේම තමයි මේවායේ ක්වොලිටි එක. ඇඳුමක් ගන්න ගියාම කඩ 100කට විතර යනවනේ, මොකද තෝරගන්න තරම් ඇඳුම් නැති නිසා. බලන්න මෙතන තියෙන කලෙක්ෂන් එක, මේ කලෙක්ෂන් එක හැටියට ඔයාට ඕන විදියට ඔයාගේ වයිබ් එකට, ඔයාගේ ස්ටයිල් එකට, ඔයාගේ බජට් එකට සෙට් වෙන ඇඳුමක් ඔයාට ලේසියෙන් මෙතනින් හොයාගන්න පුළුවන්. ඔයාට විතරක් නෙමෙයි මෙතන බබාලටත් ඇඳුම් තියෙනවා. පොඩි බබාලා ඉඳලා ලොකු බබාලා වෙනකන් සියලුම වර්ගයේ ඇඳුම් මෙතන තියෙනවා. බජට් එකට හරියන පාටට ගැලපෙන සියලුම විදිහේ ඇඳුම් මෙතන තියෙනවා. ඒ වගේ තමයි පුංචි දරුවන්ටත් ඇඳුම් තියෙනවා මෙතන. ඉපදෙන්න ඉන්න බබාගේ හොස්පිටල් බෑග් එක වුණත් මෙතනින් ගන්න පුළුවන්. මොකද මේ හැම බඩුවක්ම ප්‍රීමියම්. කොහොමද මේ ජැකට් එක රට යන්නේ ඉන්නේ ඊළඟ ටුවර් එක යන්න ලෑස්ති වෙලා ඉන්න ඔයාට තමයි මේ ප්ලේස් එක. බලන්න මෙතන තියෙන ට්‍රැවලින් බෑග්ස්, මේ ජැකට්ස් එහෙම ප්‍රීමියම් ක්වොලිටි අයිටම්ස්. එකම එක වහලක් යටින් ගෙදරට අවශ්‍ය සියලුම දේවල් ගන්න පුළුවන් නම් ඉතින් මේ ලේඩි ජේ තමයි. මේ ලේඩි ජේ මහරගම. අලුත් අවුරුද්දට ඇඳුම් වගේම තමයි ගෙදර තියෙන බඩුත් අලුත් වෙනවා. ඉතින් බලන්නකෝ මේ ඔයාගේ කිචන් එකට ගැලපෙනම කිචන් වෙයාර් සෙට් එකක් තමයි මෙතන තියෙන්නේ. පාටින් පාරට විවිධ විදිහේ බජට් එකට සෙට් වෙන විදිහේ අයිටම්ස් මෙතන ගොඩාක් තියෙනවා. ඔයාගේ ගෙදරට ව්‍යාපාරික ස්ථානයේ ඉන්ටීරියර් එක එක්ස්ටීරියර් එක වෙනස් කරගන්න මෙතන තියෙනවා නියම අයිටම්ස්. බලන්න මේ ආර්ට් කලෙක්ෂන් එක දිහා මේව නම් නියම නෙක්ස්ට් ලෙවල් බඩු. අලුත් අවුරුද්දට ෂොපින් කරන්න ගැලපෙනම අයිඩියල්ම ප්ලේස් එක තමයි ලේඩි ජේ කියන්නේ. මෙතන නැති බඩුවක් කිව්වොත් මං ඔයාලට තෑග්ගක් දෙනවා. තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම බෙස්ට්ම ක්වොලිටි ඒවා නිසා මේවට හොඳ බජට් එකකුත් මේගොල්ලෝ දීලා දෙනවා. ඒකත් එක්කම තමයි ඔයාලට චොයිසස් ගොඩාක් තියෙනවා මෙතනින් තෝරගන්න. ගෙදරට අවශ්‍ය සියලුම බඩු වගේම සියලුම විදිහේ දේවල් මෙතන තියෙන නිසා මුළු පවුලම එක්කගෙන ඇවිල්ලා නිදහසේ ෂොපින් කරන්න පුළුවන්. මෙතන හොඳ කැෆේ එකක් තියෙනවා, හොඳ පාකින් ස්පේස් එකකුත් තියෙනවා. මේ තමයි ලේඩි ජේ මහරගම. අපිට සුපුරුදු අපේ පුරුදු තැන. කැමති වෙන්න ඕනේ නෑ ෆලෝ කරන්න. ඔයා නිකමට ඕක ටච් කරලා යන්න.